ඔන්න එක දවසක් මගේ යාළුවෙක් මට මැසේජ් එකක් එව්වා. වැලන්ටයින්ස් ඩේ එක දවසේ යාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට දෙන්න ලස්සන පෙන්ඩන්ට් එකක් හදලා දෙන්න කියලා. මගේ ළඟ කලින් හදපු පෙන්ඩන්ට්ස් ගොඩාක් තිබුණත් එයා වෙනුවෙන්ම විශේෂ පෙන්ඩන්ට් එකක් හදන්න ඕනි කියලා මට හිතුණා. මේ තියෙන්නේ ඒක. මේක රෑට දිලිසෙන පෙන්ඩන්ට් එකක්. එයාගේ නමේ මුල අකුර දාලා එයා වෙනුවෙන්මයි හැදුවේ. විශේෂම දේ තමයි දවල් කාලෙදි මේ පෙන්ඩන්ට් එක දිහා බැලුවම නමේ මුල අකුර පේන්නෙම නැති තරම්. හොඳට එළිය තියෙන තැනක ඉඳලා කරුවල තැනකට ගියාට පස්සේ මේකේ B අකුර එළිය විහිදුවන්න පටන් ගන්නවා. ඉතින් අපි බලමු මේක හදාගත්තේ කොහොමද කියලා. හැම නිර්මාණයකටම වගේ මම මේකටත් යොදාගත්තේ ඉපොක්සි රෙසින්. ඔයාට මතකද මම රෙසින් වලින් ෆෝන් කවරයක් ඩිසයින් කළා. එදා මුහුදු වැරලක්නේ හැදුවේ. මුහුදු රැලිවල තියෙන සුදු පාට පෙන අපි රැයට දිලිසෙන විදිහට හැදුව මතකද? කමක් නෑ මං ආයි කියන්නම්කෝ. හැමදාම හදාගන්න ඉපොක්සි රෙසින් මිශ්‍රණයට glow in dark powder ටිකකුයි සුදු පාට රෙසින් තීන්ද බිඳු කිහිපයකුයි දාලා තමයි මේ මිශ්‍රණය හැදුවේ. එදා ඒ හදාගත්ත මිශ්‍රණේ ඉතුරු ටික තමයි මම මේ නිර්මාණයට යොදාගත්තේ. මම මේකට ගත්ත සිලිකෝන් මෝල්ඩ් එක nail arts වලට ඕන කරන අකුරු හදාගන්න මෝල්ඩ් එකක්. මම මේ අකුරු ටික පැය 24ක් තියෙන්න ඇරලා අච්චුවෙන් ගලව ගන්නවා. ඉතින් දැන් මේ දෙවෙනි දවසනේ අපි අද කරන්න ඕන පෙන්ඩන්ට් එකට ඕන අනිත් ඩිසයින් එක හදාගන්න එක. මම ඒකට යොදාගත්තේ අපේ ගෙවත්තෙන්ම හොයාගත්ත ස්වභාවික කොළ සහ මල්. මේවා ගහෙන් කඩාගත්ත ගමන් රෙසින් නිර්මාණයට යොදාගන්න බෑ කියලා මං කලිනුත් කියලා දුන්නානේ. ඉතින් අපිට ඕන මලුයි කොළයි රෙසින් නිර්මාණ වලට ගැලපෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා මං ඉදිරි වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඒ වීඩියෝ එක මගහැර ගන්න නැතුව බලන්න මගේ channel එක subscribe කරලා notifications on කරලා තියාගන්න. මම මේ මලයි කොළයයි එක පැත්තකට විතරක් දාගන්නේ අර B අකුර දාන්න ඉඩ හදාගන්න ඕන නිසා. මේ B අකුර පරිස්සමෙන් රෙසින් වල ගිල්පුවාට පස්සේ මගේ නිර්මාණයේ පළවෙනි ස්තරයේ වැඩ ටික ඉවරයි. මම මේ ස්තරය ඝන වෙන්න ටික වෙලාවක් තියලා ඊළඟට දෙවෙනි ස්තරය දාන්න ඕන රෙසින් මිශ්‍රණය හදාගත්තා. දවල්ට බලන කෙනෙක්ට සුදු පාට B අකුර පේන්නේ නැති වෙන්න නම් සුදු පාට පසුබිමක්ම යොදා ගන්න ඕන. ඉතින් මම හදාගත්ත රෙසින් මිශ්‍රණයට සුදු පාට රෙසින් තීන්ත බිඳු කිහිපයක් එකතු කළා. දැන් මේ දාගන්න දෙවෙනි ස්තරය තමයි අපේ රෙසින් නිර්මාණය මෝල්ඩ් එකකින් ගලවගත්තට පස්සේ ඒකේ පසුබිම විදියට පේන්නේ. මම මේ මිශ්‍රණයෙන් මෝල්ඩ් එක සම්පූර්ණයෙන්ම පුරව ගන්නවා. ඊට පස්සේ දුවිලි වදින නැති වෙන්න මම මේක පියනකින් වහලා ටික වෙලාවක් පැත්තකින් තියනවා. පැයකට විතර පස්සේ ආපහු එන්න ඕනේ හැබැයි. රෙසින් ඝන වෙන්න කලින් අපිට කරන්න තවත් එක වැඩක් තියෙනවා. මේ පෙන්ඩන්ට් එක මෙච්චර ලස්සනට හදපු එකේ හිලක් විදින ගිහිල්ලා කැත වුණොත් එහෙම අපරාධනේ. ඉතින් එහෙම කැත වෙන එක වළක්ව ගන්න මම ජම්ප් රින් එකක් මේකේ පිටිපස්සේ අලව ගන්නවා. ඊට පස්සේ මම මේක දුවිලි වදින්නේ නැති වෙන්න පියනකින් වහලා පැය 24ක් තියලා තියෙනවා. මේක මෝල්ඩ් එකකින් ගලවලා පෙන්ඩන්ට් ක්ලාස්ප් එකකින් මාලේට අමුණන විදිය රෙකෝඩ් කරන්න මට අමතක වෙලා. මේ තියෙන්නේ දවස් 3ක් විතර තිස්සේ හදපු මාලේ වැඩ අවසන් කළාට පස්සේ තියෙන විදිය. ලස්සනයි නේද? මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න කියලා මම ඔයාගෙන් ඉල්ලනවා. ඒ වගේම ඔයා මගේ වීඩියෝ එකට කැමති නැත්නම් ඒ අයි කියන එකත් මගේ වීඩියෝ එකේ තියෙන අඩුපාඩු මොනවද කියන එකත් කමෙන්ට් එකක් දාලා මට කියන්න. මම කැමතියි ඔයාගේ අදහස් මොනවද කියලා දැනගන්න. ඉපොක්සි රෙසින් ගැන ඔයාට දැනගන්න මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා ඒකත් අහන්න. වීඩියෝ එක අවසන් වෙනකම් බලපු ඔයාට ගොඩාක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.